කියන්නේ මගේ තාත්තා නිසා. තාත්තා තමයි මට කියලා දුන්නේ සිංහල. හැබැයි අද නෑ, අද කොහෙද කියලා හොයන්න නෑ. කොච්චර කැකුව තියෙනවද කියලා හිතලා බලන්න කමක් නෑ. හැබැයි நான் உங்களுக்கு ஏற்கனவே இன்றைய தினம் சுகாதாரத்துறையிலே இந்த கடைசி கதை, அதாவது வந்து இந்த பிலிதுரு கதாவை மாதிரி அந்த கடைசி சமரியை பண்ணுவதில் மிகவும் சந்தோஷம். என்னென்றால் முக்கியமாக வருவோம் ரெண்டு விடயங்களை சொல்ல வாரேன். நான் இந்த மருத்துவத்துறையில் இந்த கடைசி கதையை எனக்கு சொல்ல வாரத்துக்குரிய எனக்கு சிறப்பு என்னென்றால், எனக்கு சந்தோஷம் என்னென்றால், முதலாவது நான் ஒரு வைத்தியர், அதில் நான் எனக்கு பெருமை. ரெண்டாவது அதே மினிஸ்ட்ரியில் நானும் வேலை செய்திருக்கிறேன், உங்களுடைய மினிஸ்ட்ரியில் வேலை இருக்கிறேன். மூன்றாவது இலங்கையில் முதன் முதலாக ஒரு சிலோன் மெடிக்கல் ஸ்கூல் வந்தது, கிரீன் மெடிக்கல் ஸ்கூல் என்று சொல்லி மானிப்பாயில் இருக்கிறது. அதனுடைய அதை விக்கிபீடியாவில் பார்க்கலாம். சாமுவேல் ஃபிஸ் கிரீன் என்று சொல்லப்படுபவர் தான் அந்த முதல் ஸ்ரீலங்காவின் 1848 48ஆம் ஆண்டு முதல் சிலோன் மெடிக்கல் ஸ்கூல் வந்தது. ஆகவே நான் நினைக்கிறேன் அது வந்து ஒரு வரலாற்று முக்கியத்துவ இடம். அதை நீங்கள் பாதுகாத்தால் சந்தோஷம். நான் ஒரு பேச்சுக்கள் சொல்லுகிறேன். ரெண்டாவது நாங்கள் எல்லாம் தமிழுள்ள மருத்துவ பிரிவால் ட்ரீட் பண்ணப்பட்ட ஆக்கள், அதையும் சொல்லிக்கொண்டு, மூன்றாவது வடக்கு மாகாணத்தில் இதுவரைக்கும் உங்களுக்கு 5 சுகாதாரம் சம்பந்தமான குறைபாடுகளை சொல்லியிருக்கேன். நலிந்தையா பயப்பட வேண்டாம், சொன்னதை தான் சமரைஸ் பண்றேன். இந்த ஒரு வருஷம் அடிச்சதை தான் திருப்பி சமரைஸ் பண்றேன். நாவே பயப்பட வேண்டாம். யாழ்ப்பாணம் போதனா வைத்தியசாலையினுடைய ஊழல் உங்களுக்கு நேரடியாக கொண்டு தந்திருக்கிறேன், நீங்க ஒன்றுமே செய்யலை. அது பிறகு, தெல்லிப்பளை ஆதார வைத்தியசாலையில அக்கவுண்ட் திறக்கப்பட்டு அங்கே காசு சேர்க்கப்பட்டு அக்கவுண்ட் நம்பரோட கொண்டு தந்திருக்கிறேன், நீங்க ஒன்றும் செய்யலை. அதுக்கு பிறகு மறுபடியும் பொயின் பெட்ரோ வைத்தியசாலையில 400 லட்சம் 388 லட்சம் ரூபா காசு அதையும் கொண்டு வந்து நான் உங்களுக்கு அக்கவுண்டோட கொமர்ஷியல் பேங்க்ல அக்கவுண்ட் ஓப்பன் பண்ணப்பட்டு 2021ஆம் ஆண்டு ஆடிட் செய்யப்பட்டு வைத்தியர் கேதீஸ்வரன் அந்த காசை கொண்டு போய் கொமர்ஷியல் பேங்க்ல போட்டிருக்கார். இருந்த ஜிஎம்ஓஏ செக்ரட்டரியின் அண்ணா கமலம் பில்டர்ஸுக்கு தான் கண்ட்ராக்ட் கொடுத்துருக்கணும். கவர்மெண்ட் கண்ட்ராக்ட் இல்லை, ஹாஸ்பிட்டலுக்குள்ளுக்குள்ள கட்டியிருக்கு. நான் ஆகவே பழைய கதைகளை எடுத்து பாருங்க, அதொண்டு. அதுக்கு பிறகு மறுபடியும் சாவச்சேரி ஆதார வைத்தியசாலை உங்களுக்கு நான் சொல்ல தேவையில்லை, நான் கதைக்க விரும்பவில்லை. உண்மையாவே சந்தோஷம், உங்களை மாதிரி ஒரு அமைச்சர் இருக்கிறதுக்கு உண்மையாவே நான் பெருமைப்படுறேன், நான் சந்தோஷப்படுறேன். நான் உங்களை ஒரு ஜனாதிபதி ஆக்கணும்னு ஆசைப்படுறேன். அது இந்த மனசுல இருக்கிற கனவு. நாங்கள் ஒர்க் பண்ணுவோம் அதுக்கு. இப்ப 2025 இல்லாட்டிலும் 30 இல்லாட்டிலும் 39, வருஷம் இருக்கு. நாங்க ஜனாதிபதி ஆக்கிறதுக்கு ஆசைப்படுறேன்னா உண்மையாவே நல்ல ஒரு மனிதன், சுகாதாரத்துறையில போய் பிரச்சனைகளை கதைக்கக்கூடிய ஒரு மனிதன். மற்றது அந்த எங்களுடைய வடக்கு மாநில, இப்ப நான் மற்ற, இப்ப எனக்கு என்ன சிரிப்பென்றால் இதுல இருக்கிற சகல எம்பி மேரும் வந்து தங்களோட ஹாஸ்பிட்டல்ல கதிரை இல்ல, கட்டில் இல்ல, அதுக்கு பிறகு, டாக்டர்ஸ் இல்ல, அது இல்லையடாப்பா ஸ்ரீலங்காவில் உண்டு. அதை பேச ஆய், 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 இல்லை என்று சொல்லி பிரியோசனம் இல்லை, அது இல்லை, அது எல்லாருக்குமே தெரியும். இங்க ஒன்றுமே இல்லைன்னு தெரியும். இல்லைன்றத அரசாங்கத்தை அவங்க எடுத்திருக்கிறாங்களா நாங்கள் எப்படியாவது சப்போர்ட் பண்ணத்தான் பார்க்கணும். சும்மா இருக்கிற சுகாதார அமைச்சருக்கு போய் இல்ல, இல்ல, இல்லைன்னு இப்படியே முழு பேரும் வாசிச்சா அந்த பக்கம் டாக்டர் மேட்டர் லிஸ்ட் ஒன்று போட்டிருக்கு, இருக்கு, இருக்கு, இருக்குன்னு வாசிச்சு கொண்டிருக்கிறாங்க. ஆனா உண்மை என்னன்னா கஷ்டம், ஒரு கஷ்டப்பட்ட நிலையில தான் நீங்க சுகாதார அமைச்சர் எடுத்திருக்கிறீர்கள். ஆகவே அந்த விதத்துல நான் உங்களுக்கு 100% சப்போர்ட் பண்ணுவேன், அதுல எந்த சந்தேகமும் வேண்டாம். அந்த மலரவன் ஐயாவினுடைய நேஷனல் ஐ ஹெல்த் பாலிசியை நான் அட்ஜர்ன்மெண்ட் மோஷனாக கொண்டு வந்திருக்கிறேன். தயவு செய்து அதையும் ஒருக்கா பாருங்க உங்களால முடிஞ்சால். அதை விட வடக்கு மாநிலத்துல அந்த நர்சிங் ஸ்டாஃபுக்கு வந்து அதை பிளான் பண்ணப்பட்டு நான் உங்களோட ஏற்கனவே கதைச்சிருக்கிறேன். ஒரு நான் என்ன சொல்றேன் என்றால் எங்களோட சுகாதார அமைச்சர் அவர்களே, ஒரு ஸ்டாஃபை நாங்கள் கஷ்டப்படுத்தி ஒரு நாளுமே வேலை வேண்ட இயலாது. ஒரு ஸ்டாஃபை நாங்கள் அதை தான் ஒரு நல்ல ஒரு அட்மினிஸ்ட்ரேட்டருக்குரிய அழகு. நான் எந்த ஹாஸ்பிட்டலில் வேலை செய்தாலும் எனக்கு இருக்கிற ஸ்டாஃபை கஷ்டப்படுத்துறேன் இல்லை, அவங்கள நான் எப்பவுமே சந்தோஷப்படுத்தி தான் அவங்கள்ட்ட இருந்து ஒரு வேலை எடுக்க வலிக்கிறேன். ஆனாவே வடக்கு மாநிலத்துல அந்த மாகாண சபையில இருக்கிற வேலைகளையும் பாருங்க. அதை விட சுதேச மருத்துவ வைத்தியர்கள் 2000 இதெல்லாம் கதைச்சது, இவ்வளவு காலம் கதைச்சதை சமரைஸ் பண்றேன் உங்களுக்கு நான். சுதேச வைத்தியர்கள் அவை கொஞ்சம் கருணை எடுங்கண்டா, நாங்களும் டாக்டர்ஸ் நீங்களும் டாக்டர்ஸ், இப்ப நாங்கள் வைத்தியர்கள் என்று சொல்லி திரியிறோம். ஆனா டாக்டரா பாஸ் அவுட் பண்ணி போட்டு சுதேச வைத்தியத்துறை அவங்க இப்ப டீச்சரா திரியிறாங்க. அது எங்களுடைய ஃபெயிலியர், அது we have done it. எங்களுடைய முதல் இருந்த அரசாங்கங்களுடைய ஃபெயிலியர். டைம் எடுங்கோ, அதுக்கு ஆறுதலா டைம் எடுத்து அதுக்கு ஒரு மாஸ்டர் பிளானை போட்டு, please do it, we will do the maximum support. அதை விட அந்த ஹோமியோபதி மெடிசின் சம்பந்தமாக வழக்கு போடப்பட்டிருக்கிறது. அந்த ஹோமியோபதி, வைத்தியர்கள் சில பேர் இன்றைய பாராளுமன்றத்தில் வந்து கதைத்தவர்கள், அந்த தகுதி இல்லாத ஹோமியோபதி வைத்தியர்கள் எல்லாம் வேலை செய்கிறார்களாம், ஆனால் அதில் தகுதி உள்ளவர்கள் வேலை செய்யலை. அந்த வழக்கை நீங்கள் மறுபடியும் போட்டு, என்னை பொறுத்த வரைக்கும் நீங்கள் ஒரு நல்ல ஒரு மனமுள்ள மனிதன். ஆகவே சில விடயங்களை இப்ப நான் உங்களுக்கு அட்வைஸ் பண்ண இயலாது. ஏனென்றால் நான் சாதாரணமான ஒரு வைத்தியர், மெடிக்கல் எம்எஸ்சியும் முடிக்கல, ஆனா நீங்கள் ஒரு அமைச்சர். ஆகவே சில விடயங்களை லாங் டேர்மா பிளான் பண்ணுங்க. உங்களுக்கு வடக்கு மாகாணத்துல அல்லது எதிர்க்கட்சியில இருந்து கொண்டு உங்களுடைய சுகாதார அமைச்சர்ல என்ன உதவி வேணுமென்றாலும் செய்யலாம், எதிர்க்கட்சியில இருந்து என்ன உதவி வேணுமென்றாலும் செய்யலாம். ஒரு கனிவான வேண்டுகோள். அதை விட இந்த டிஜிட்டலைசேஷன், நான் கூட பேராதனை வைத்தியசாலைக்கு வந்து 22ஆம் ஆண்டு South East Asia Award for Digitalization doctor Arjuna இருக்க ஒரே ஒரு வைத்தியசாலை ஸ்ரீலங்காவில் பேராதனிய. நான் தான் எம்ஓ பிளானிங், நான் என்னுடைய ரூமில் தான் செய்தது. உங்களுக்கு தெரியுமோ தெரியல. ஆவே அதை கொஞ்சம் வடக்குமா எல்லா மாகாணத்தையும் கொண்டு போங்க. என்னோட நீங்கள் ஒரு அமைச்சர், என்ன தெரியும் உங்களுக்கு பயங்கர பிஸி இருக்கு, நீங்கள் இயலாது. I can understand. அதால உங்களுக்கு கீழே இருக்கிற ஆக்களை ஒரு ரெஸ்பான்சிபிலிட்டியான ஆக்களை ஒரு அக்கௌண்டபிலிட்டி உள்ள ஆக்களை வச்சிருக்கணும். அப்பதான் உங்கள் நீங்க விடுற நீங்க மறக்கிற பிள்ளைகளையும் அவர்களால் செய்யக்கூடியிருக்கும். நான் அட்வைஸ் பண்ண விரும்பல, ஆனால் உங்களுக்கு உதவி செய்யறதுக்கு விரும்புகிறேன். ஆகவே அதையும் சொல்ல விரும்புகிறேன். அதை விட களுத்துறை வைத்தியசாலை உங்களோட வைத்தியசாலை, அதே நேரத்தில் பார்த்தீங்கன்னு சொன்னா வடக்கு மாகாணத்தில் இருக்கிற வைத்தியசாலை இந்த வைத்தியசாலை. அன்னையான இப்படியே கதை காசை தயவு செய்து ஒருக்கா வந்து வடக்கு மாகாணத்தில் உள்ள பேஸ் ஹாஸ்பிட்டலையும் தெற்கில் இருக்கிற பேஸ் ஹாஸ்பிட்டலையும் கம்பேர் பண்ணி பாருங்க. நான் சொல்லையில அது பெட்டர் இது பெட்டர்னா, இப்ப களுத்துறை வைத்தியசாலையில லிஃப்ட் இருக்கு, வடக்கு மாகாண வைத்தியரை எங்கேயாவது ஒரு இடத்துல ஒரு லிஃப்ட் இருக்கா? இப்ப ஒரு கம்பேர் பண்ணி தான் நான் சொல்றேன். இப்ப அதுக்காக நான் சொல்றேன் நீங்க வந்து வடக்கில் வேலை செய்யுங்க, வடக்கில் வேலை செய்யுங்கன்னு. ஆனால் கொஞ்சம் திங்க் பண்ணுங்க. ஏனென்றால் நீங்கள் எல்லாம் நினைச்சு இப்ப நான் வந்து தெற்கில் சகல மக்களுடைய மனத்திலையும் வாழ்றேன். இன்றைக்கு நான் அந்த எலெக்ஷன் கேட்கிறேன்றாலும் தக்குனை எலெக்ஷன் கேட்க முடியும் என்னால சவுத்தில். ஆகவே உங்களுடைய ஒரு அன்பான வேண்டுகோள். அதை விட ட்ரிங்கோ வைத்தியசாலையில இது வந்து நான் சொல்ல ரொம்ப ஆசைப்படையில, உங்களை கஷ்டப்படுத்த விரும்பல. ட்ரிங்கோவில் வந்து இப்ப இது இல்லை, இது மோச்சுவரியில் இருக்கிற அந்த கூலர்ஸ் ஒன்றுமே வேலை செய்யலை. ஆகவே அதை கொண்டே பொடியை கொண்டே 40-50 கிலோமீட்டர் தள்ளி தான் வைக்கணும். எங்களுடைய சபாநாயகருடைய வைத்தியசாலை தான் ட்ரிங்கோ வைத்தியசாலை. நான் இப்ப ஒவ்வொரு வைத்தியசாலையை சொல்ல விரும்பலை என்றால் உங்களுக்கு ஒரு பேசிக் ஸ்டடி ஒன்றை செய்ய தெரியணும். So you have to do it. Our responsibility is support you. அதால நாங்கள் உங்களை 100% சப்போர்ட் பண்ணுவோம். சரி, நான் ஒரு சில விடயங்களை 6 நிமிஷம் போயிருக்குது, ஒரு சில விடயங்களை சிங்களத்துலையும் கதைக்க ஆசைப்படுறேன். நான் இந்த விடயங்களை கதைக்கிறதுக்கு வந்து இது வந்து எங்களுடைய சுகாதாரத்துறை. இப்ப நான் வந்து மற்றவர்கள் மாதிரி சொல்ல விரும்பல. ඔව්වොර හොස්පිටලයි මන්ද කුරේ ඉරකින්ද කුරේ එන්න අද அமைச்சருடைய வேலை. මම පොඩ්ඩක් සිංහලෙන් කතා කරන්න යන්නේ. අපි ඉගෙන ගන්න කාලේ අපිට අපේ ශ්‍රීධරන් සර් පවා සර්ලා කියනවා ඔන්න මේ පොලිටිෂියන් මෝඩයෝ ආවිල්ලා කියනවා අර හොස්පිටල් එක උසස් කරන්න මේ හොස්පිටල් එක උසස් අපි ඉගෙන ගන්න කාලේ හිනා වෙපු එකක්. මට දැන් තමයි තේරෙන්නේ මේ පොලිටිෂියන්ස්ලාට කොච්චර මොළ නැද්ද කියලා. ඇත්තම මේක තමයි කතාව. මං ඔයාලට සපෝට් එකක් දෙනවා මේකෙන්. ඇත්තටම ඇවිල්ලා ඒක හොස්පිටල් එක උසස් කරනවා කියන්නේ බෝඩ් එක ගලවලා දාලා උසස් කරන එක නෙවෙයි. ඒකේ තියෙන ගොඩනැගිලි හදන්න ඕනේ. මට ඒවා සිංහල වචන තේරෙන්නේ නෑ. ඒ නිසා මිනිස්සු වැඩි කරලා ඩොක්ටර්ස්ලා ගේන්න ඕනේ, නර්සස්ලා ගේන්න ඕනේ. ඒක කරන්න බැරි වැඩක්. එතකොට හැම එම්පීලාම ගිහිල්ලා සෞඛ්‍ය ඇමතිට මගේ හොස්පිටල් එක ටිකක් බලන්න, මගේ හොස්පිටල් ටික ඒ කරන්න බෑ කියලා මේ ඉන්න 224 දෙනාටම මං කියන්න කැමති අයියා, ඒක කරන්න බෑ. තමන්ට ගිහිල්ලා ඡන්ද ගන්න ඕනේ කියලා තමන්ගේ පළාතේ ඉන්න එක බේස් හොස්පිටල් එක ටයිප් එක ටයිප් B කරනවා. ටයිප් B එක ටයිප් A කරනවා. ඊට පස්සේ DGH කරනවා. යකෝ ඔක්කොම ටික මේ නැෂනල් හොස්පිටල් කරලා දානවා. ඊට උඩින් යන්න බෑ කොහෙවත්. ඔක්කොම ටික බෝඩ් එක දාම national hospital Puttalam, national hospital Chavakachcheri, national ඒක කරන්න බෑ. මට ඒක තේරෙනවා. ඒ නිසා කරුණාකරලා ඔයාගේ පිළිතුරු කතා කියන්න. හොස්පිටල් එක උසස් කරනවා කියන්නේ අවුරුදු 10ක් යන වැඩ කියලා. ඒක කරුණාකරලා ඔයාලා කට්ටියටත් කියන්න, අපේ උන්ටත් කියන්න. ඒකයි එකම කතාව. තව එකක් කියන්න යන්නේ අයියා. මම දැන් ආණ්ඩුවට නෙවෙයි සිංහල ජනතාවටත් විරුද්ධ වැඩ එකක් කරලා තියෙනවා. ඒක තමයි මගේ තාත්තව නැති වෙච්ච කතාව. මගේ තාත්තා ඇත්තටම 1966 ඉඳන් 83 වෙනකම් පොලිසිය වැඩ කරලා 89 ඉඳන් කොටිය වැඩ කරා 2009 වෙනකම්. මගේ තාත්තා තමයි එකපාරක් කිලිනොච්චි වෙලා ඇවිල්ලා මේ මිනි මරලා දාලා තියලා යනකොට මන්නාරම් වල තාත්තා තමයි ගෙනල්ලා සාවචරි වලට දුන්නා. හැබැයි මගේ තාත්තා අවි අවි හොරගෙන කාටවත් වෙඩි තියලා නෑ. හැබැයි 2009 කකුල තුවාල වෙලා මතක තියාගන්න මේ තාත්තට ඇම්බියුටේට් කරා අයියා මේ බිලෝ ද නී ඇම්බියුටේෂන් මේ ඇනස්තීසියා නැතුව. හිතලා බලන්නකෝ. ඊට පස්සේ පුදුමාතර හොස්පිටල් එක මට අඩන්න කැමති නෑ මේ මයික් එකේ. පුදුමාතර හොස්පිටල් එකේ බඩේ තුවාල වුණා, ආපහු මාතර හොස්පිටල් එකට ගහලා. ඊට පස්සේ ICRC එකෙන් ගෙනාවා ට්‍රින්ගෝ හොස්පිටල් එකේ. ට්‍රින්ගෝ හොස්පිටල් එකෙන් ගෙනල්ලා පදවිය හොස්පිටල් එකේ ගෙනිනකොට 2009 මං පේරාදෙණිය යුනිවර්සිටි එකේ කැන්ටින් ඔබතුමාත් අපේ හොස්පිටල් එකේ මේ කොහෙද මාකස් එක වෙන්නදී මාකස් එක මං වීඩියෝ එක පොඩි ටීවී එක බලාගෙන ඉන්නවා. එතකොට පදවිය හොස්පිටල් එකට ගෙනාවා. පදවිය හොස්පිටල් එකෙන් නම් තාත්තා නෑ. ඊට පස්සේ 2012 අපි නඩුව දැම්ම තාත්තා කෝ කියලා හොයන්න CID එක අපිට ඇති වෙන්න ආතල් දුන්නා, ආමි එක ආතල් දුන්නා. එතකොට මම මෙඩිකල් ස්ටුඩන්ට් එක තර්ඩ් ඉයර් ෆෝර්ත් ඉයර් මම පදවිය හොස්පිටල් එකට ගියා මගේ තාත්තගේ BSc හොයලා. තාත්තගේ BSc නෑ. තාත්තගේ BSc එකෙන් කිසි දෙයක් ලියලා නෑ. ඊට පස්සේ කවුද කොරෝනර් ආවිලා රිපෝට් එක සබ්මිට් කරා මේකෙන් අනුරාධපුර කේස් එකෙන් තාත්තා නැති වුණාලු එයා දැක්කාලු තාත්තාගේ කෝස් ඔෆ් ඩෙත් එක ලියලා තියෙන්නේ කොරෝනර්. එතකොට මැජිස්ට්‍රේට් කිව්වා බෑ බෑ මේ අපිට මේ ඩෙත් සර්ටිෆිකේට් එක කියන්නේ JMO certificate එකක් ඕනේ කියලා. තාත්තාව එදා ඒ දවස්වල එදා. එක්කගෙන ගිහිල්ලා මං හිතන්නේ අදට එයා ඉන්නවා නම් මට ඒක සතුටු නෑ. මොකද තව අවුරුදු 10 15ක් එයාව තියාගෙන කැම්ප් වල තියාගෙන තාත්තට සිංහලත් පුළුවන් ඒ ලෙවල් කරලා තිබ්බේ සිංහල. තාත්තා සිංහල ජනතාවට ආදරේ. හැබැයි අපේ ජනතාවට අපි ආදරේ අයියා. ඒක මං කවදාවත් කියන්නේ නෑ මගේ ප්‍රභාකරන් දෙයියෝ නෑ. එහෙම කියලා කියන්න බෑ. මම මගේ ජනතාවට ආදරේ වෙන්න බෑ. ඉතින් මම දෙමළ නේ අයියා. ඒ නිසා තාත්තව එක්කගෙන ගියා. හැබැයි මං මේක ජනතාවට කියන්නේ මං සම්පූර්ණම සිංහල ජනතාව මං ඇත්ත කියන්න යන්නේ. මම ගිය සැරේ ගියා මගේ තාත්තාගේ ප්‍රශ්න මං හැම තැනටම ලංකාව හොයලා බලුවා තාත්තා නෑ. හිතලා බලන්න ඔයාලට අම්මා තාත්තා ඇතිනේ. එතකොට බයිරයෙක් එනවනේ මගේ තාත්තා කෝ කියලා. ඔයාලට කොටි වුණාට මට මගේ තාත්තා. ඒක මතක තියාගන්න. ඒ නිසා මම ගිහිල්ලා ICJ එකයි ICC එකටයි කම්ප්ලයින් එකක් දැම්මා මගේ තාත්තව හොයලා දෙන්න කියලා. මම අතනින් ගිහිල්ලා මම සාක්ෂි දුන්නා මගේ තාත්තා නෑ කියලා. අනුරාධපුර මැජිස්ට්‍රේට් දැන් කියනවා කෝ කියලා දන්නේ නෑ කියලා. මම මේක සිංහල ජනතාවට කියන්න ඕනේ. සමහර වෙලාවට සිංහල ජනතාව පස්සේ මේක දැනගත්තොත් මේ බලන්නකෝ අපේ විරුද්ධව මෙයා වැඩ කරලා හැබැයි අපේ සිංහලෙන් ලස්සනට කතා කරලා අපේ රැවට්ටුවා කියලා කියන්න පුළුවන්. ඒ නිසා මට දැනගන්න ඕනේ මට තාත්තා කෝ කියලා. අඩුම ගාන තාත්තා මරලා තිබ්බා නම් අද මම ආවිල්ලා මේක ඉන්නවා කියන්නේ මේ සිංහල කතා කරන්න පුළුවන් කියන්නේ මගේ තාත්තා නිසා. තාත්තා තමයි මට කියලා දුන්නේ සිංහල. හැබැයි අද නෑ, අද කොහෙද කියලා හොයන්න නෑ. කොච්චර කැකුව තියෙනවද කියලා හිතලා බලන්න කමක් නෑ. හැබැයි මම කවුරු මාව මරලා දැම්මොත් මගේ තාත්තා වෙනුවට මම පෙනී හිටිනවා. ඒක එකයි. හරි. තව එකක් කියන්න. 2024 ජූන් වල මාව අයින් කරගත්තා. ඇඩ්මින් පෝස්ට් එක. GMO strike කරලා මාව ඇඩ්මින් කරා හිරේ දැම්මා දවස් 19 එකයි මං හිරේ ගියේ. හිරේ ගියේ මන්නාරම හොස්පිටල් එකේ අම්මා කෙනෙක් මැරලා ඉන්නවා කියලා රෑට බලන්න ගිය නිසා. අද වෙනකන් ඕගොල්ලෝ මට මොනවද කරලා තියෙන්නේ? මට මාව දවස් 19 හිරේ දැම්මා. මම හිරේ ගියේ මගේ වෙනුවටද? නෑ, ලෙඩ කෙනෙක් කිරි දීලා ඉන්නකොට මැරුණා. එතකොටම අපේ මාව ට්‍රාන්ස්ෆර් කරා චාවචරි හොස්පිටල් එකෙන් ඉඳන් මේකේ කවුද කලින් හිටපු ඇමති? කවුද මේ කේලිය රඹුකල? නෑ, කේලිය රඹුකල වෙන්න බෑ මේ කේලිය රඹුකල. හරිද? එතකොට මම මාව පේරාදෙණිය දැම්මා. පේරාදෙණිය දාලා ඉවරලා මං එක දවසක් අම්මා කෙනෙක් මැඩුවා කියලා හස්බන්ඩ් මට කතා කරා මගේ වයිෆ් මැරුණා බබාට මේ කිරි දෙනකොට කියලා. එතකොට මං රෑට ගිහිල්ලා මන්නාරම හොස්පිටල් එක බැලුවා. බලපු ගමන් රෑට රාජකාරිය බාධා කිරීම කියලා දවස් 5ක් හිරේ. පළවෙනි සැරේ මං මේ පාර්ලිමේන්තුවේ අනුර කුමාර දිසානායකගේ රැල්ලට විරුද්ධව ආවේ ඒ නිසා. ඊට පස්සේ ආයේ හොස්පිටල් එක වංචා දූෂණ තියෙනවා කියලා මං ඩොකියුමන්ට් එළිය දැම්මා කියලා දවස් 14 හිරේ. මතක තියාගන්න ඒ වෛරය ඉඳලා මේ පාර්ලිමේන්තුවේ කතා කරන්නේ. හැබැයි ඒ කාලේ ඔයගොල්ලන්ට මට මොකද කරන්න තිබ්බේ? BOP කරන්න තිබ්බා. මං දවස් 10ක් හිරේ. BOP ගහලා නෑ, ඉන්කුවරි වට්ටම් ගත්තා. දැන් අවුරුද්දක් ඔයගොල්ලෝ ඉන්කුවරි කරාද? නෑ, මේ ලැජ්ජයි. මං මේ පාර්ලිමේන්තුවේ ඉන්නත් කැමැති නෑ. මේ රට ඉන්නත් කැමැති නෑ. මං යනවා කොහොම හරි මේක දාලා. ඒක හේතුව ඒ කාලේ ඔයගොල්ලෝ මට BOP ගහලා තිබ්බා නම් මේ නඩුව නෑ. දැන් ඔයගොල්ලෝගේ AG ඇවිල්ලා කියනවා මම තාම සර්විස් එකේ ඉන්නවා කියලා. කොහමද අයියා මං දවස් මාස එකමාරක් හොස්පිටල් ආවේ නැත්තම් BOP ගැහුවේ නැත්තේ ඇයි? අද වෙනකල් මාස 3ක් පඩි දැම්මා. අයියා ඇත්ත කියන්න මං කවදාවත් මේ පාර්ලිමේන්තුවේ යනකොට අර ජරා එම්පි කියලා විදියට යන්න බෑ මට. මං ඔබතුමාට ඇවිල්ලා කතා කරලා ඒ සල්ලි ආපහු දැම්මා. එතකොට සල්ලිත් ගෙවන්න නැතුව මට සල්ලිත් දාලා ඊට පස්සේ VOP ගහන්න නැතුව ඒ නඩුව තියෙනවා. දැන් ඒ නඩුව ආණ්ඩුව පාවිච්චි කරනවා මාව එළියට දාන්න. ඔබතුමාට අදටත් පුළුවන් මට VOP ගහන්න. ඇයි මම මාස එකමාරක් හොස්පිටල් ආවේ නෑ. ඇයි මට VOP ගැහුවේ නැත්තේ? දේශපාලනය කරන්න එපා අයියා. මට මේ පාර්ලිමේන්තුවේ ගොඩක් දවස් ඉන්න ඕනේ කියලා මට උවමනාවක් නෑ. හැබැයි ඉන්න දවස වෙනකම් මං කෙලින් වැඩ කරනවා. ඔයා මගේ හැටිය දන්නවා හොඳට. ඉන්න දවස වෙනකම් මං ඇඩ්මින් වැඩ කරා. ඇඩ්මින් හැමදාම පාර්ටිය දානකොට අපිට කොලෙජ් එක සෙෂන් තියෙනකොට අහලා බලන්න ඇඩ්මින් ලාට කාටද මේ බාර් එක බාර දෙන්න කියලා. බාර් එක බාර දෙන්න මට එක දවසක්වත් එක බෝතල් වත් උස්සන්න නැතුව ආයෙ කඩන් කරලා ගිහලා ආපහු දීලා තියෙනවා. හැබැයි ඒ තරම් තමයි මං වැඩ කරලා තියෙන්නේ. මෙහි ආවට පස්සේ ඔයගොල්ලෝ මොකද කරන්නේ? මාව ඉතින් හොරු කිව්වා. ඔයාගේ අල්ලපු පුටුවේ ඉන්න එක්කෙනා මාව පිස්සු කිව්වා. රිදෙන්නේ නැද්ද? රිදෙන්නේ නැද්ද? ඒ නිසා තමයි මං අද ජනාධිපති මුණ ගැසුණා. මං ගියේ ජනාධිපති එන්න කියලා අද කතා කරා. ශ්‍රී ලංකාවේ දිනයට ජනාධිපති කිව්වා සහයෝගයක් දෙන්න කියලා. මං කිව්වා මේ ජනාධිපතිතුමා ඒක අනිවාර්යෙන් කරන්න ඕන දෙයක්. මම මේක අද පාර්ලිමේන්තුවේ කතා කරොත් ඔබතුමාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකට වඩා හොඳට යනවා කියලා. ඒ නිසා මම ඒකට කැමැති. මම ඔයාලටත් කැමැති. මට තියෙන ලොකුම ප්‍රශ්න තමයි දැන් දේශපාලන විදිහට මේක පාවිච්චි කරන්නේ ඇයි? දැන් අපි ඇවිල්ලා දේශපාලන පක්ෂ එකක් නෑනේ. එතකොට පළවෙනි දවසේ මං කිව්වේ මොකද්ද? ඕගොල්ලන්ට අපි මරන්න ආදරේ කියලා. හැබැයි ඕගොල්ලෝ මොකද කරේ? ආයේ මා එලවල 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 ජෙලෝල්ලා ඉන්න එකේ ලැජ්ජ වෙන්න ඕන අයියා ආණ්ඩුව තියාගන්න. මතක තියාගන්න. ජෙලෝල්ලා ඉන්න එක වාහනේ නැවැත්තුවා කියලා අරෙස්ට් කරලා දැම්මා මේ පොලිසියේ. හැබැයි හාමතුරු ගැන පොලිසියට ගහලා තියෙනවා, බුදු පිළිම උස්සගෙන ගිහිල්ලා තියලා තියෙනවා. මේක තමයි මේ රටේ. ඒ නිසා තමයි අපි හිතන්නේ මේක අපේ රටට අපිට ජීවත් වෙන්න කැමති නෑ කියලා. නැත්තම් අපිට වෛරය නෑ සිංහල ජනතාවත් එක්ක. හිතලා බලන්නකෝ මම පොලිසියට ගහලා තිබ්බම මේ වෙලාවට ඉවරයි. ඒක තමයි කියන්නේ මේ රටේ ජනාධිපති කියනවා මේ සිංහල නෑ, බුඩිස්ට් නෑ, හින්දු නෑ, අපි ඔක්කොම එකයි කියලා. ඒක කටින්. ඒක කටින් නැත්තම් වෙන තැනකින්. හැබැයි අපි කියන්නේ අපේ පපුවේ තියෙන්නේ ඒ වගේ එකක් නෑ. අපි කවදාවත් කියන්නේ අපි කියන්නේ අපි දෙමළ, අපි හින්දු. හැබැයි අපි ආදරේ ඔයාලට. ඔයාලා කියනවා නෑ නෑ මොකුත්ම නෑ, මොකුත්ම නෑ කියලා අපිට මේ වෙඩ දෙනවා. දැන් ක්ලීන් ශ්‍රී ලංකා බලන්න එක දෙමළ පුද්ගලයා ඉන්නවද? උතුර කොච්චර වංචා දූෂණය කරලා ගැහුවාද? ඔයා ඔයගොල්ලෝ එකක්වත් අල්ලුවාද? නෑනේ. හරි, කමක් නෑ. අපි ඩොක්ටර්ස්ලාගේ පර්මිට් එකට යන්. මට උත්තර දෙන්න සෞඛ්‍ය ඇමතිතුමා. අපි SL grade එක මොකද්ද? SL grade 2 MO කෙනෙක්. කන්සල්ටන්ට්ලාගේ SL grade එක මොකද්ද? SL grade 3. අපිට වාහනයක් නෑ, පර්මිට් නෑ. හැබැයි ඔය AG ලා G ලා SL grade එක මොකද්ද? කිසි ග්‍රේඩ් එකක් නෑ. එක්කෝ SL grade 1 නැත්තම් බිංදුවයි. හැබැයි ඒගොල්ලෝට වාහනය දෙනවා. අයියා හිතලා බලන්න. අපි වගේ කට්ටිය මේ රට දාලා ගියොත් මට යන්න පුළුවන්. අද ගිහිල්ලා අසයිලම් ගන්න පුළුවන් මට ඕන රටකට. හැබැයි මං මැරුණොත් කමක් නෑ කියලා ඉන්න ඔන්න ෆයිසල් කිව්වා. මං ඒ වචනේ කියන්න කැමති නෑ. යන පාරනේ මං ඔයා කපලා කොටලා දානවා කියලා. මාව කපලා කොටලා දාන්න අමාරුයි. අපි අවුරුදු 39ක් අපි අවුරුදු 8ක් මං කියන්නේ ග්‍රේඩ් 8 ඉන්නකොට මට ගන් එකක් ඩිස්මැන්ටල් කරලා හැන්ඩල් කරන්න පුළුවන්. අද මට ගන් එකක් දුන්නා. ඊට පස්සේ කියලා දුන්නා මෙන්න මෙහෙමයි මේක මෙහෙම දාන්න. ගරු මන්ත්‍රීතුමා තව ඔබතුමාට විනාඩි 2ක කාලයයි. මම හිනා වුණා. මම අවුරුදු 8ක් ඉන්නකොට ග්‍රේඩ් 8 ඉන්නකොට මට ගන් එකක් ඩිස්මැන්ටල් කරලා ආපහු දාන්න පුළුවන්. අපි ඒ පැත්තට ඉඳන් මෙතන ඇවිල්ලා තියෙන්නේ කතා කරන්න ඕගොල්ලෝට දැන්වත් මේක ඉවර කරන්න අයියා. නැතුව හැමදාම ගිහිල්ලා දැන් බලන්නකො TNA එක ගිහිල්ලා ජනාධිපතිතුමාට කතා කරනවා, මිනිස්සුව රවට්ටනවා. හැබැයි මට මාර දුකයි මේ ඇතුලේ අඩුම ගාන ඩොක්ටර් කෙනෙකුට පර්මිට් එකක් දෙන්න බැරි අයි. දැන් සාමාන්‍ය යුරෝප් ගියාම ඒගොල්ලෝට ගන්න පඩිය ලක්ෂ 40යි. මම දැන් ගියොත් එහෙම මේ යුරෝප් වල මට වැඩ කරන්න පුළුවන්. නැත්තම් රැක්මා එක්සෑම් එකක් ලිව්වොත් මට ගිහිල්ලා කෝටියයි මාස පඩියක් ඕස්ට්‍රේලියාව වල. අයියා දන්නවා royal Australian college of medical ඇඩ්මිනිස්ට්‍රේටර්ස්. අපිට යන්න බැරිද? රැක්මා කිව්වොත්. හැබැයි ඩොකාලා ඔක්කොම පනිනවා මේ රට. ඒ නිසා කරුණාකරලා මේ මන්ත්‍රීතුමාලා අහනවා වගේ අපේ හොස්පිටල් මෙහෙම උස්සන්න, අපේ හොස්පිටල් මෙහෙම උස්සන්න, අපේ අනේ පුළුවන් නම් කරුණාකරලා ගැසට් එකක් දාන්න හෙට ඉඳන් හැම හොස්පිටල්ම නැෂනල් හොස්පිටල් කියලා. ඉවරයි නේ වැඩ. ඔයාට හෙට ඉඳන් කිසි ඔළුවක කැක්කුමක් නෑ. කියන්න ඔයාලගේ තියා නැෂනල්, ඔයාලගේ නැෂනල්. ඒ නිසා මේ අපේ අර අපි ඉගෙන ගන්නකොට අපි සාමාන්‍යයෙන් අහනවා මේ මොළ නැති පොලිටිෂියන් කියලා. හැබැයි මං ආවට පස්සේ තේරුණා. ඒ වගේ ඉල්ලීමක් ඔයාට කරේ නෑ. මම ඔයාට සාධාරණ ඉල්ලීමක් කරන්නේ ඔයාට ඔයාගේ අමාත්‍යාංශයෙන් උතුරේ හරි නගිනහිරේ හරි යම්කිසි වැඩ කරන්න තියෙනවා නම් අපි වැඩ කරලා දෙන්න. Thank you so much. බොහොම.